Hello guys, welcome back to my channel. අද අපි ඔයාලට අරගෙන ආවිල්ලා තියෙන මේ E88 E99 කියන brush motors වෙන drone එක. මේක issue එක වෙලා තියෙන්නේ මේකේ එක motor එකක් වැඩ කරන්නේ නැහැ. damage එකක් වෙලා. අපි බලමු කොහොමද අද මේක repair කරගන්න කියලා අපි. මම ඔයාලට කෙටියෙන් කියලා දෙනවා විස්තර ටික ඔක්කොම ගෙදරදීම ඔයාලා repair කරගන්න විදිහ කොහොමද කියලා. ගොඩක් මේ වගේ drone වල repairs කරන්න වෙනවා. brush motors ඉන්න පිච්චෙනවා. අද බලමු කොහොමද මේක repair කරගන්න කියලා. මම මේ විදිහට ඔයාලට drone එකේ මම කෑලි වලට ගලවගෙන තියෙන්නේ. මේ විදිහට ඔයාලට පේනවා මම දැන් මේ එක ආම් එකක් කෑලි වලට සම්පූර්ණයෙන් ගලවලා තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්නම්. මම මේ කලින් ගලවලා බැලුවා repair කරන්න පුළුවන්ද කියලා. එතකොට මට බලා ගන්න පුළුවන් උනේ මේ විදිහට drone එක අහම ගැලවුවාම මෙන්න මේ වගේ තියෙන්නේ. ඔයාලට ගලවන්න තියෙන මේ මෙතන ඇන වලින් එහෙනම් මම ඒක වැඩියෙන් පෙන්වන්නේ නැහැ. ඒක ඔයාලට තනියෙන් ගලව ගන්න පුළුවන්. මම කියලා දෙන්න repairs කරන විදිහ. මෙන්න මේ මෝටර් එක තමයි පිච්චිලා තිබ්බේ අපේ. මම ඒක කපලා එළියට අරගෙන තියෙන්නේ. ඔයාලට පේනවා මෙතන වයර් එක උණු වෙලා තියෙනවා මොකක් හරි වෙලා රත් වෙලා වැඩි වෙලා මේ brush motors වල එන සාමාන්‍ය සිද්ධියක්. ඒ වගේම මේක ඇතුලේ wheel damage එකක් ගිහිලා තියෙනවා. මේ ඇතුලේ wheel එකක් කැඩලා තියෙනවා. ඒ හින්දා තමයි මේ drone එක fly කරන්නේ නැත්තේ හරියට. අපි බලමු එහෙනම් කොහොමද මේක repair එක වෙන්නේ කියලා. ඔයාලට පේනවා මේක ටිකක් උණු වෙලා මෝටර් එක හිර වෙලා තියෙන්නේ ඇතුලේ. ගැලවුවට ගැලවෙන්නේ නැහැ. මම කලින් වීඩියෝ එකක පෙන්නුවා ඔයාලට එහෙම ගැටලුවක් නැති wheel එක විතරක් damage වෙච්ච drone එකක් හදන විදිහ. මේක එහෙම බෑ. දැන් මේ කෑල්ලම replace කරන්න වෙනවා. ඒ හින්දා මම මේ කෑල්ලක් අලුතෙන් අරගෙන ආවිල්ලා තියෙනවා. ඔයාලට පෙන්නන්න. මාගාව තියෙනවා මේ වගේ ඕකට අවශ්‍ය part set එකක්. මේකෙන් අපි මේකේ ඕන එකක් හරියනවා. මම මේ වගේ කෑල්ලක් අරගෙන ආවිල්ලා තියෙනවා. දැන් අපි කරන්න යන්නේ මේ set එකම අලුතෙන් දාන එක. ඊට පස්සේ ඔයාලට අලුත් motor එකකුත් මේකට අවශ්‍ය වෙනවා. අලුත් motor එක ඊට පස්සේ මේකට පාස්සන්න ඕනේ මෙතන. මෙතනට ඔයාලා circuit board එකට පාස්ස ගන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන wire එකකින් joint එක දාන්න පුළුවන්. අපි එහෙනම් කොහොමද බලමු repair එක වෙන්නේ කොහොමද කියලා. මට මුලින්ම මේකට මේ ක්ලිප් එක දැන් තියෙනවා. එහෙනම් මේක අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මේක අයින් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක පාස් වෙනවා නම් අපි මෙතනින් වයර්ස් දෙක හිමීට ගලව ගන්න ඕනේ. මුලින්ම ඔයාලා බැටරි අයින් කරගෙන ඉන්න පාස් වෙනවා නම් නැත්නම් ෂෝට් වෙන්න පුළුවන්. මම දැන් මේක වයර්ස් දෙක කනෙක්ට් කරලා බලන්න යන්නේ මෝටර් එක වැඩ කරනවද කියලා හරියට. සර්කිට් එකෙන් කරන්ට් එක එනවද කියලා. මම ඊට පස්සේ මුලින්ම මේ වගේ මෝටර් එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. මේක අලුතෙන් මේ වර්ගයේ මෝටර් එකක්. මේක 7000 size එක මෝටර් එකක්. ඔයාලට මේවා buy කරන්න description එකේ link දාලා තියන්නම් මම. ඔයාලටත් repair කරන්න buy කරගන්න පුළුවන්. එතකොට මේ වගේ මෝටර් එකක් අරගෙන තියෙනවා. මේ වගේ clip එකක් අරගෙන තියෙනවා අලුතෙන්. ඊට පස්සේ මම මේකට මේ විදිහට මෝටර් එක insert කරගන්න ඕනේ. ඔයාලා හිමීට ඇතුළට මේක press කරගන්න ඕනේ. wires damage එකක් වෙන්නේ නැති වෙන්න. press කරාට පස්සේ ඔයාලා බලන්න ඕනේ දැන් මෝටර් එකයි wheel එකයි කැරගෙනවද කියලා. ඔයාලට ඒක අත්තට දැනෙනවා හරියට කැරගෙනවද නැද්ද කියලා. දැන් මේක නම් හරියට ෆිට වෙලා තියෙන්නේ. අපිට තියෙන්නේ දැන් මේක පාස්සලා බලන්න. පාස්සලා බලන්න කලින් අපි මුලින්ම මේ wires දෙක සුද්ධ කරගෙන power දීලා බලමු මේ wheel එක කැරගෙනවද හරියට කියලා. අපි එහෙනම් මේ wire එක සුද්ධ කරගමු මුලින්ම. මම දැන් මේ වයර්ස් දෙක සුද්ධ කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේක වයර්ස් දෙක කනෙක්ට් කරගන්න ඕනේ. මේක වයර්ස් දෙක ඔයාලට ධනරිර මාරු කරලා මේකේ කැරගෙන පැත්ත වම දකුණ මාරු කරගන්න පුළුවන්. එතකොට ඔයාලා වයර් කලර් එක ඉෂුව එකක් වෙන්නේ නැහැ. ඕනම මෝටර් එකක් 7000 size ගන්න පුළුවන් මේකට. ඔයාලගේ ප්‍රොපෙල් එක හරියට කැරගෙන්න ඕන පැත්ත මෙතන අමුණද්දි ධනරිර මාරු කරලා බලලා සෙට් කරගන්න. විරුද්ධ පැත්තට කැරගෙනවා නම් drone එක repair කරත් උඩ යන්නේ නැහැ. මම මුලින්ම මේ විදිහට වයර් ටික දලව අමුණගෙන පවර් එනවද කියලා චෙක් කරගන්න යන්නේ දැන්. මේ විදිහට මෝටර් එකේ වයර්ස් ටික අමුණගෙන ඊට පස්සේ මේකට දැන් බැටරිය දාගන්න ඕනේ අපි පවර් දීලා බලන්න. ඔයාලා බැටරිය මේ විදිහට හිමීට දාගන්න. දැන් බැටරියක් දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන පවර් බටන් එක තියෙනවා. පවර් බටන් එක අපි drone එක on කරගමු. දැන් drone එක on එකේ තියෙන්නේ. ඔයාලා දැන් මොකුත් අහලා පහලා වදින්න දෙයක් නැති විදිහට මේක on කරගන්න. නැත්නම් damage වෙන්න පුළුවන් propellers හරියට එහෙම වැදිලා. මම ඔයාලට recommend කරනවා මේ propeller set එක ගලවලා තියාගත්තා නම් හොඳයි.
මෝටර් එක ඔන් කරන්න කලින් මොකද නැත්තම් ඩැමේජ් වෙන්න පුළුවන්. ඔයාලා මේ ප්‍රොපෙලර්ස් ගලවලා තියාගද්දි මතක තියාගන්න මාරු කරන්න බෑ පැත්ත. හරි පැත්ත තිබ්බ පැත්තටම හයි කරගන්න ඕනේ. මම දැන් මේ ගලවන පැත්තෙම මෙතන තියාගන්නවා. එහෙනම් මාරු වීමක් වෙන්නේ නැහැ මේක. මේ විදිහට ප්‍රොපෙලර් සෙට් එක ගලවලා අයින් කරගන්න. ඔයාලා ගලවලා අයින් කරගන්න එක අත්‍යවශ්‍ය නැහැ. මම මේ රෙකමන්ඩ් කරන්නේ ඩැමේජ් එකක් වෙන්න තියෙන සම්භාවිතාව අඩු වෙන තමයි මේ ප්‍රොපෙලර් සෙට් එක ගැලෙව්වේ. ඊට පස්සේ අපි රිමෝට් එක ඔන් කරලා මේක වැඩ කරන විදිහ බලමු. මම දැන් මේක රිමෝට් එක ඔන් කරගෙන තියෙන්නේ. දැන් ඩ්‍රෝන් එකත් එක්ක කනෙක්ට් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා. දැන් මම මේක පවර් අප් කරනවා. ඔන්න ඔය විදිහට ඩ්‍රෝන් එක කැරකෙන ගන්නවා මෝටර්ස් ටික. ඒ මෝටර්ස් ඔක්කොම කැරකෙනවා. මේකේ වයර් එක දැන් ඩිස්කනෙක්ට් වෙලා ආයේ. ඒ හින්දා මේක වැඩ කරන්නේ නැහැ හරියට. අපි බලමු මෙහෙම අතින් අල්ලලා පොඩ්ඩක් මෝටර්ස් මේ මෝටර් එකට කරන්ට් එක එනවද කියලා මුලින් බලා ගන්න ඕනේ. ඔයාලට පේනවා. ඒකටත් කරන්ට් එක එනවා දැන්. ඒ හින්දා ගැටලුවක් නැහැ. අපි මේ මෝටර් එක පාස් කරගෙන බලමු කොහොමද වෙන්නේ කියලා. ඊට කලින් අපි මේකේ හරි පැත්ත හොයාගන්න ඕනේ. නැත්තම් ඉෂුව එකක් වෙන්න පුළුවන්. මේ කැරගෙන පැත්ත වැරදි පැත්තට පාස් කරලා තිබ්බොත් ඒ ඩ්‍රෝන් එකේ වැඩ කරන්නේ නැහැ හරියට. ඒ හින්දා අපි මේක හරි පැත්තට මුලින්ම අමුණගෙන ඉමු. ඊළඟට ඔයාලා තියෙන ප්‍රශ්න මම දන්නවා මේක කැරකෙන පැත්ත හොයාගන්නේ කොහොමද කියලා. ඒක හොයාගන්න හරි ලේසි. මේ හැම ආම් එකකම ගහලා තියෙනවා අංකයක් ඔයාලට බලා ගන්න පුළුවන්. A B කියලා මේ තට්ටේ අග තියෙන්නේ. දැන් මේකේ ගහලා තියෙන B කැමරාවට හරියට පේනවද කියලා නම් මම දන්නේ නැහැ. මේ තට්ට ගහලා තියෙන්නේ A කියලා. මේ මෙන්න මෙතන තමයි ඔයාලට සඳහන් වෙන්නේ. චූටියට ගහලා තියෙනවා. එතකොට ඔයාලා අනිවාර්යෙන් බලන්න ඕනේ අපි රීප්ලේස් කරන තට්ට මොන එකක්ද Aද Bද කියලා. දැන් අපි රීප්ලේස් කරගන්න මෙන්න මේ ආම් එකනේ. මේ ආම් එක ඇවිල්ලා A ආම් එකක්. ඔයාලට පේනවා මෙතන පොඩියට ගහලා තියෙනවා මෙතන A අකුරක්. මේ ආම් එකේ A අකුරක් හින්දා අපි ඒක චෙක් කරගන්නේ මෙතන දැන් තටු ටික හයි කරගත්තාම මේ ඊළඟ A ආම් එක කැරකෙන පැත්තටම තමයි A ආම් එක අනිවාර්යෙන් කැරකෙන්න ඕනේ. B ආම් කැරකෙන්න ඕනේ B ආම් එක පැත්තට. මේක B ආම් එකක් මේක A ආම් එකක්. එහෙනම් අපි මේකට දැන් පවර් දීලා මේක කැරගෙන පැත්ත බලලා ඒ පැත්තට මේකත් කැරගෙන හයි කරගමු. මම ආයෙ ඩ්‍රෝන් එක පවර් අප් කරගෙන මේ විදිහට ඒ ආම් එක කැරගෙන පැත්ත හොයා ගන්නවා. බලාගෙන පොඩ්ඩක් අතේ වදින්න පුළුවන් මේක තටු ටික කැරකෙද්දී. දැන් ඔයාලට පැහැදිලිව පේනවා මේක කැරකෙන්නේ මේ අත සයිඩ් එකට. ඒ කියන්නේ දකුණු පැත්තට කැරකෙන්නේ. එතකොට අනිවාර්යෙන් මේකත් කැරකෙන්න ඕනේ දකුණු පැත්තේ සයිඩ් එකට. අපි දැන් මේ රීප්ලේස් කරගන්න ඒ ආම් එක. ඒක ඔයාලට හොයාගන්න හරිම ලේසි. ඊට පස්සේ දැන් මෝටර් එක මේ විදිහට ගන්නවා. මෝටර් එක මේ විදිහට අරගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේකට තට්ට මෙහෙම වෙනම සෙට් කරගෙන ඔයාලට මේකේ වයර්ස් දෙක බැටරිය ගලවගෙන බැටරියට තියලා බලන්න පුළුවන් මොන පැත්තට දුන්නොත්ද දන්නරින කැරකෙන්නේ කියලා. ඔයාලා මේ බැටරිය මේ විදිහට ගලවගෙන මෙතන බැටරිය පවර් එකට මේක දීලා බලන්න කොහොමද කැරකෙන්නේ මේක කියලා පැත්ත හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලට මම මේ විදිහට පවර් දීලා බලනවා කැරකෙන පැත්ත හොයාගන්න. ඔයාලා මේක පුළුවන් නම් කාට හරි මෙහෙම අල්ලා ගන්න දෙන්න. එතකොට අතේ වදින එක සීමා වෙනවා. ඔයාලට මේක මේ බැටරියට තියලා හොයන්න අමාරුයි නම් මේ වගේ 9 volt බැටරියක් අරගෙන පහසුවෙන්ම පැත්ත හොයාගන්න පුළුවන්. මේක ඔයාලට දන්න රින පහසුවෙන් පුළුවන් හොයාගන්න. මේක ධන මේ පොඩි පැත්ත රින මේ පැත්ත. ඊට පස්සේ ඔයාලට තියෙන මේකේ වයර්ස් දෙක ධන රිනට මාරුවට තියලා බලන්න. මම දැන් මේක මේ විදිහට රතු පැත්ත ධනටත් කළු පැත්ත රිනටත් තියෙනවා. එතකොට ඔයාලට පේනවා මේ විදිහට ඩ්‍රෝන් මෝටර් එක කැරකෙනවා. දැන් එහෙම තිබ්බහම කැරකෙන්නේ වම් අත පැත්තට අපිට පේන විදිහට. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් රතු පාට එක රිනට තියලා කළු පාට එක දණ්ඩට තියලා බලන්න. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් කැරකෙන පැත්ත. එතකොට ඔයාලට පේනවා ඔය කැරකෙන්නේ දකුණු අත පැත්තට කියලා. ඒ හින්දා ඔයාලා අනිවාර්යෙන් රතු පාට එක එන්න ඕනේ දැන් මේකේ රිනට. කළු පාට එක එන්න ඕනේ ධනට. ඒක ඔයාලට මෙතන සර්කිට් බෝඩ් එකේ පැහැදිලිව බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ධන රින ගහලා. ඔයා දැන් ධන රින මෙතනින් බලලා මේකේ දැන් අපි හොයාගත්ත වයර්ස් ටික ඒ විදිහට තියාගන්න තියෙන්නේ. මට හිතුණා මේක සියුම් විදිහට පාස්සන්න තියෙන නිසා මොන හරි ඩැමේජ් එකක් වුණොත් මදර්බෝඩ් එක පිච්චෙන හින්දා මේක වයර් එකටම අමුණන්න. ඒ හින්දා මම තීරණය කරා මේක තව ටිකක් මේ විදිහට සුද්ධ කරගෙන වයර් එක මෙතන ධන රින බලලා හරියට අමුණ ගන්නවා කියලා. මම දැන් ඒ විදිහට අමුණ ගන්න යන්නේ.
මේකේ සුදු පාට අවිලා තියෙන දනට එහෙනම් මම මේකේ කළු පාට සෙට් කරගන්නවා දනට මේ විදිහට අපි මෝඩ් එක හරියට ඔතා ගන්න ඕනේ වයර් එක මේක වයර් ටේප් වලින් කවර් කරන්න ඕනේ ඊට පස්සේ නැත්තම් ෂෝට් වෙන්න පුළුවන් ඊට පස්සේ රිනට රින මේ විදිහට ඔතා ගන්නවා ඔයාලා මේක අනිවාර්යයෙන් වයර් ටේප් වලින් ඔතා ගන්න නිකන් තියන්න එපා ෂෝට් වුණොත් මදර්බෝඩ් එක පිච්චෙන්න පුළුවන් මේ වගේ වයර් ටේප් පොඩි කෑල්ලක් තිබ්බනම් ඇති වයර් ටයි වලින් සම්පූර්ණයෙන් ඔතාගත්ත දැන් මේක අපි දැන් මේක පවර් අප් කරලා බලමු ඩ්‍රෝන් මෝටර් එකට කරන්ට් එක හරියට එනවද කියලා ඊට පස්සේ සුපුරුදු විදිහට පවර් ඔන් කරගන්නවා දැන් ආයේ පරිස්සම් වෙන්න ඕනේ මෝටර්ස් ඔක්කොම වැඩ කරන හින්දා එකට එක වැදිලා ඩැමේජ් වෙන්න පුළුවන් එහෙනම් ස්ලෝ එකේ පොඩ්ඩක් ඔන් කරගන්න ඕනේ මේක මම මේ විදිහට අල්ල ගන්නවා තේ වදින්න නැති වෙන්න ඔයාලට පේනවා ඔක්කොම මෝටර්ස් වැඩ කරනවා අපි එහෙනම් ෆිට කරගෙන බලමු හරියට මේ රිපෙයාර් එක කරාට පස්සේ ඩ්‍රෝන් එක ෆ්ලයි වෙනවද කියලා මම මුලින්ම මේ තට්ට රිමූව් කරගන්නවා හපව් ඊට පස්සේ ඔයාලට මේ ක්ලිප් එකට මේක මේ විදිහට දාගන්න ඕනේ ඊට පස්සේ වයර් එක කිසිම තැනක ඩැමේජ් වෙන විදිහට වදින්න නැති වෙන්න මේ විදිහට අරගෙන එන්න ඕනේ ඔයාලා ඒක බලලා කරගන්න කොහෙවත් ඇනතව් වලට අහු වෙන්නේ නැති වෙන්න මේ විදිහට අරගෙන එන්න මෙතන ඇනතව් ගොඩක් අහු වෙනවා මේ ඒව මගහැරලා ගෙන්න ඕනේ මෙතනත් ඇනතව්වක් තියෙනවා ඇනතව්වට අහු වුණොත් වයර් එක ඩැමේජ් වෙලා කරන්ට් එන එක අඩු වුණාම ස්පීඩ් එක බාල වෙනවා මෝටර් එකේ එතකොට ඩ්‍රෝන් එක උඩ යන්නේ නැහැ එහෙනම් මෙතන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න මෙතන ඇනේට අහු වෙන්න පුළුවන් ඒකත් හරියට ෆිට කරගත්තට පස්සේ ඔයාලා තියෙන මේ යට කෑල්ල මේ විදිහට ක්ලිප් කරගන්න දැන් ඔයාලට හරියට ක්ලිප් වෙන්නේ නැහැ වගේ නම් ආයෙ බලන්න චෙක් කරලා වයර්ස් අහු වෙනවද කොහේ හරි කියලා එහෙම නැත්තම් තද කරන්න දැන් මම මේ විදිහට තද කරගත්තා ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන ඇන ටික දාගන්න ඇන ටිකත් මම මේ විදිහට දාගන්නවා අපි දැන් මෙතන ඇන සෙට් එක ඔක්කොම හයි කරගෙන තියෙන්නේ ඊට පස්සේ තියෙනවා ඔයාලට මේ තට්ට බලලා හරියට හයි කරගන්න මේක මෙහෙම ක්ලිප් වුණාට පස්සේ ඒකටත් ඇනේ දාලා හිර කරගන්න හොඳට ඒකත් හයි කරගත්ත පස්සේ අපේ රිපෙයාර් එක දැන් කරලා ඉවරයි ඊට පස්සේ තියෙන අපිට මේ උඩ කෑල්ල හයි කරගන්න විතරයි ඩ්‍රෝන් එකේ දැන් ඔයාලා මේ රිපෙයාර් කරගත්ත එකත් මේ විදිහට ඇතුළට දාලා හරි විදිහට නැමෙන්න සලස්වලා මේ උඩ ක්ලිප් එක දාගන්න ඕනේ පරිස්සමට මේ විදිහට උඩ ක්ලිප් එක ෆිට කරගමු අපි ඔයාලා මේ ෆිට කරද්දි බලන්න වයර්ස් එක කොහෙටවත් අහු වෙන්නේ නැති වෙන්න අයින් වලට ෆිට කරගන්න ඕනේ තායි ඩැමේජ් වෙනවා වයර් එක මොනොත් ටයර් රිපෙයාර් කරන්න වෙනවා අපිට හරියට ෆිට වුණා නම් මේ ආම් ඔක්කොම මේ විදිහට දිගහැරලා තියෙන්න ඕනේ නිකන් ඇකිලෙන්නේ නැති විදිහට මේ විදිහට ටිකක් හයියට තියෙන්න ඕනේ මේ විදිහට නිකම්ම කඩා හැලෙනවා වගේ නම් හරියට ෆිට වෙලා නැහැ දැන් මේක ෆිට වෙලා තියෙන්නේ ෆිට වුණාට මදි මේ යට ඇන සෙට් එකම දාගන්න ඕනේ අපි එන ඇන ටිකක් දාගෙන ටෙස්ට් ෆ්ලයිට් එකක් කරලා බලමු රිපෙයාර් එක සාර්ථකද කියලා දැන් ඔක්කොම හයි කරගෙන තියෙන්නේ අපි ඩ්‍රෝන් එක පවර් අප් කරලා බලමු මෝටර්ස් හතරම හරියට කැරකෙනවද කියලා ඉෂුව එකක් පේන්නේ නැහැ මෝටර්ස් හතරම සාමාන්‍ය විදිහට කැරකෙනවා අපේ රිපෙයාර් එක සාර්ථකයි එහෙනම් අපි ටෙස්ට් ෆ්ලයිට් එක කරලා බලමු රිපෙයාර් එක කොහොමද හරියටම වෙලාද කියලා දැන් අපි රිපෙයාර් කරන ඩ්‍රෝන් එක තමයි ෆ්ලයි කරනවා රිපෙයාර් එක සාර්ථකයි අත්තරම කිව්වොත් දැන් සාමාන්‍ය කලින් ඩ්‍රෝන් එක තිබ්බා වගේම ෆ්ලයි වෙනවා ඔයාලගේ මේ වගේ ඩ්‍රෝන් වල මොඩල් ටිප්ස් ඇති වීඩියෝ එක බලලා ඔයාලට හදාගන්න පුළුවන් දැන් එහෙනම් අද අපි මේ වීඩියෝ අවසන් කරමු ඔයාලා ප්‍රශ්න තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න අනිවාර්යෙන් හෙල්ප් එකක් දෙන්න අපේ channel එකට අලුත් කියන්න අපේ subscribe කරන්න අමතක කරන්න එපා වීඩියෝ එක like කරන්න bell icon එක click කරගෙන යන්න ඔයාලගේ අදහස් comment section එකේ දාගෙන යන්න